Hello friends, welcome back to another gameplay video. So ඉතින් අද ප්ලේ කරන්න යන්නේ Shadow Fight කියන ගේම් එක. ඉතින් මචං ටිකක් සද්ද අඩු කරගමු පටන් ගත්ත ගමන්. හරි බං, ඉතින් එළම. ඉතින් මචං මේ ඇත්ත Shadow Fight ද කියලා දන්නේ නෑ. ෆේක් එකද කියලා දන්නේ නෑ. කොහොම හරි මචං වීඩියෝ එක ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න. ඒ මදි මචං. හොඳටම මදි. මොකද සබ්ස්ක්‍රයිබ් කරන්න. හරි. ඉතින් මචං මම මේ කලින් ගහලා තියෙන ඒකයි පටන් ගත්ත ගමන් ආවේ. ඉතින් මචං මේ ගේම් එකේ ලින්ක් මං පහළ දාලා තියන්නේ නෑ මචං. දාලා තියන්නේ නෑ කිව්වොත් නෑ. ඒ මොකද මේ ගේම් එකේ ලින්ක් එක මං දාන්නේ නෑ. කියන්නේ මේක එච්චර හොඳ ගේම් එකක් නෙමෙයි මචං. පිස්සුද බං එහෙම නෑ. ට්‍රිපල් කිල් යකෝ. උඩ බැනලා ගහන්න. ආ මචං ෂැඩෝට ගහන්න. ෂැඩෝ ෆයිට් කියන්නේ මචං ෂැඩෝ ෆයිට් කියනවත් දන්නේ නෑ. මුගේ නම ෂැඩෝද කොහෙද? ඔව්නේ බං. අඩෝ වරහන් මුන් සේනාව පිටින් ඇවිල්ලා මං තනියම ගහන්නේ. ඉතින් මචං ඒ ෂොට් එක ගහන්නේ කොහමද නම්? මේ ගහන එක මචං ඔබාගෙන ඉඳලා අත යනවා. කොම් පට්ටෝ. ඒ ෂොට් මචං. දින්න යකෝ. වික්ටරි මචං. අඩෝ සිරාට මොන තව ලෙවල් එකකට ආ. මේක මෙච්චර හයිය යන්නේ මොකද්ද දන්නේ නේ? ගහමු මචං කොම් පට්ටෝ කියලා. ඔන්න මං ගහන්න යන්නේ දුවගෙන ගිහලා සෙට් එක. කොහමද මචං මගේ වැඩ? ඕවා තමයි වැඩේ. හරි බං ඉතින් එහෙනම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න නැති කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරන්න. කලින් කිව්වේ නෑ මචං සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා. කලින් කිව්වේ මචං ලයික් කරන්න කමෙන්ට් කරන්න කියලා. අන්න ඒකයි. ඉතින් මචං ෂැඩෝ ෆයිට් ඒ කියන්නේ මොකද? හොරර් ගේම් එකක් දුන්නෙම නෑ. හොරර් ගේම් චැනල් එකේ දෙයක්ද කොහෙද දාලා තියෙන්නේ? ඔක්කොම මචං නෝමල් ගේම්. හරිද? ඊළඟ වීඩියෝ එක හොරර් ගේම් එකක් වෙයි. වෙයි නෙමෙයි මචං හොරර් ගේම් එකක් තමයි ගේන්නේ. නැත්තම් යකෝ නෝමල් ගේම් ගහලා හරියන්නේ නෑ නේ මචං. මට වැඩේ කියන්නේ හොඳ හොල්මන් ගේමක් සෙට් වෙන්න නෑ මචං. අම්මට එනර්ජි ඩ්‍රින්ක් එක මට ඒක කලින් හම්බෙලා නෑ. මට නෙමෙයි ඔයාට. අන්න ඒකයි. මං කිව්වේ මචං මට නෙමෙයි වාරි කියලා ඔයගොල්ලෝ දන්නේ නැත්නම් අහගන්න මචං. මං කිව්වේ මචං මොකද්ද? මොකද්ද බං මං කියන්න ගියේ? ආ මේ ගේම් එක මචං මට නෙමෙයි වාරි කිව්වේ මචං. මේක මචං ෂැඩෝ ෆයිට් 2 3 කියලා තියෙනවා මචං. ඉතින් මචං ෂැඩෝ ෆයිට් 2 ඔරිජිනල් එකක් තියෙනවා නම් මචං මේකලත් දාලා තියෙන්නේ ෂැඩෝ ෆයිට් 2 කියන්නේ මචං. ඒක ආච්චි එක වැඩන්නේ මචං. මං ඕක ගැන එච්චර දන්නේ නෑ බලමුකෝ ටිකක් අපි. අඩෝ අඩෝ ඒ ෂොට් එක මං අපරාධ. ෂොට් මචං. ටොං. මොන ෂොට් මේවා ගහන්න කාටවත් තේරෙන්නේ නෑ. මොකද මොකද? ඉතින් මචං මුන් මට නිකන් අර පොලිමට එන සීන් එකක් ඕගොල්ලන්ට තේරෙන්නේ. අඩෝ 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 මෙහෙට ගිහිල්ලා ඉවරලා ඔන්න දුවගෙන ඇවිල්ලා ෂොට් එක ගහනවා මචං. ෂොට්. ඉතින් මචං මං බලන්නම්කෝ ඊළඟ සැරේ ගේද්දි අයිස්ක්‍රීම් පළවෙනි එකේ ෆුල් ගේම් ප්ලේ එකක් ගේන්න. සීරියස් එකම ගේන්න බලන්න. ඔයාලා දන්නවා ඇති අයිස්ක්‍රීම් ගේම් එක දන්නේ නැත්තම් දැනගන්න. දින්න යකෝ ඒක. ඉරාට මං ලෙවල් 3ට ගිහිල්ලා අඩෝ ලොබිය පැත්තට යන්නත් බැරි වුණා අම්මට. ලොබිය නෙමෙයි බං. මොකද්ද? මේ ඕගොල්ලන් මේ වීඩියෝ එක පටන් ගද්දි විතරයි මං ඉන්න තැන පෙනුනේ. ඒක ආච්චි එක වෙලන්නේ බං. මේ උන් මැරිලා නැගිට්ටා. එන්න ෂොට්. ඒ මේ උඩ ඉන්න උන්ට මචං ගහන්න ටිකක් අමාරුයි. උන්ට උඩ පැනලා ගහන්න ඕන. මේ උඩ පයින් එක ඕගොල්ලෝ ඔබලා වෙලා එහෙම ෂොට් එකක් ගහන්න. ආයෙ උඩ පයින් එක ඔබලා ආයෙ ගහන්න. ඊට පස්සේ මැරෙනවා මචං. දැක්කනේ. එනමි බෑ එනමිලු. මම මචං ෆ්‍රී ෆයර් එක කියන්නේ. මුන් වැඩි පැත්තෙන් ඉන්න ඒවාට ගහන්න මචං. උඩ පැනලා උඩ එන්නේ උන්ට මචං ටක් ගාලා ගහන්න. උන් ගොඩක් ඩැමේජ් කරනවා. හරිද? අන්න ඒකයි. අම්බෝ. ඒ මුන් ආයි ගහලා ඉවර වුණාට පස්සේ ආයි නැගිටිනවා. මම මචං පළවෙනි එකේ විතරයි රොකට් එක දැම්මේ, ආයි දැම්මේ නෑ. මේකෙන් පස්සේ මචං ලොබ් මේ මේක පැත්තට යමු. පටන් ගන්න ඊට පස්සේ. ගිහලා බල ටිකක් එහෙම අන්ලොක් කරන්න බලමුකෝ. ඉතින් මචං මං කියන එක ඔයගොල්ලන්ට එච්චර ඇහෙන්නේ නැතුව ඇති. ඒ කියන්නේ මචං මගේ අතින් ස්පීකර් එක වැහිලා තියෙන්නේ මචං. ඒ මචං කියන එක ඇහෙන්නේ නෑනේ. අන්න ඒක. දැනුත් වැහිලා තියෙන්නේ. සිරාරු. අර මචං යම් මැප් එකට. ඒකට කියන්නේ මැප් එක කියලා මචං. බලන්න. අපිට බලයක් එහෙම ගන්න බැරිද දැන්? අඩෝ මට ඌරු දලක් හම්බුණා. මොකද්ද ගන්නේ ඌරු දල? ස්කිල් මචං. නෝමල් ඇටැක් එක අප්ග්‍රේඩ් කරලා වැඩක් නෑ. ලෙවල් 7ට ගියාම තමයි මේවා හම්බෙන්නේ. එන්න මේක අප්ග්‍රේඩ් කරමු. අන්න ඒක ලෙවල් 4ට දැම්මා. මචං මේ මොනාද මේ? තව ඩිංගෙන් මචං වීඩියෝ එකට කෙලෙනවා. මේ මොනාද ඒ? සේල්. අම්බෝ මට ඕවා ගාලා වැඩක් නෑ. ආ මේ ඌ මොනාද දන්නේ? චේන්ජ්. අය මෙයාව දාන්න. මෙයාව දාන්න try කරන්න නම් පුළුවන්, ගහන්න පුළුවන් දැන්. පුළුවන් නේද? ඒ වුණා වාහන. ඌ මට ගන්න බැරි දැන්. ෂොට් ඈ. උඩ පැනලා ගහන්න. ඊ උඩ පැනලා සුපිරි ෂොට් එකක් අදිනවා නේද? ඒ සුළු කුණාටුවකුත් තියෙනවා බං. අපි හෙනයක් ගහමු. මොනවද? හෙනේ ගහන් බලන්න. හෙනේ ගහන් බලන්න මචං. ඔය නිකන් තියෙන ඒවානේ මචං ඕවා ඔක්කොම බලන්න ඕන. ඒ මං මචං ඔය නිකන් තියෙන ඒවා ඔබනවා වගේ ඔයගොල්ලෝ ලයිව් බලන එක නිකන් තියෙන ඉන්න ඔබන්න. ඕ කුණු ගැහුවා යකෝ. මේවා ගැහුවා මේක ගැහුවාම ලෙවල් වැඩි වෙනවද දන්නේ නෑ. මං මේක ගත්තේ නෑ සයි තියෙන තැන ඔබලානේ ගත්තේ. අන්න ඒක. මේ ඇප් එකක් වෙන්න ඇති නේ. ෂැඩෝ ෆයිට් එක මං දන්නේ නෑ හරියට. උඩ පැනලා. උඩ උඩ. ඉතින් මචං බොස් is coming මචං. මං බයයිද බොස් එනවා කියලා. ඇයි මට බැරිද? බොසා එනවා මචං. මං සුළු කුණාටුවකුත් යවුවා. දැන් ෂට් ඩවුන් ඉතින්. මාළුක බොසා. ඕකේ ඕකේ. ලෙවල් 5ට ගියාද දන්නේ නෑනේ. නෑ කියන්නකෝ. උගෙන් ප්ලේ කරාට වැඩක් නැතුව ඇති. ඒක තමයි මං ඇහුවේ කලින්. දැන් බොසා එනවනේ දැන් හරි අමාරුයි. කමක් නෑ මචං ලෙවල් 7ට ගැහුවට පස්සේ මේවයි මට ස්කිල් එකක් හම්බ වෙනවා කියලා තිබ්බනේ මට. හම්බුන් නැත්තම්නේ. හම්බුන් නැත්තම් මොනා කරන්නද? අඩෝ. මං අරගෙන මචං කෙලින්ම මූ යනවනේ බං. උඩ පයින්න බැරි නේද? උඩ පයින්නත් බැ. අරක මම ලෙවල් 4ට දැම්මනේ කඩු පහට. උඩ ගහගත්තා නම් එනමි එනමි නෙමෙයි මොනවාද? ෆ්‍රී ෆයර් කියලා කියන මොනවාද මොකද මොනවාද මොකද බං මේ ඇට කෝට්ටෝ ඇට කෝට්ටෝ කියන නම හොඳයි නේ. ඕගොල්ලෝ මචං උඩ බැන ඕගොල්ලෝ උඩට වෙලා ගහන්න එපා. එහෙම හොඳ නෑ. මේ කඳු පහර අස් කරා නම් හරි. මෙන්න මේක මම ලෙවල් 4කට කොහෙද දැම්මේ? ආ ඒක තමයි 575 වගේ. උඩ පැන්න ගැහුවා. උඩ පැන්න ගැහුවා ගියා ගැහුවා ආයි ගැහුවා. ඊසි මචං. Danger boss is coming මචං. මට මොකෝ? දෙන්නේ ෂොට් එක. ඩේන්ජර් බොස් යාචක ගැහුවා ගැහුවා. මොකද්ද ගන්නේ? මේකත් ගන්න. ආයෙ ගන්න හම්බුන්නේ නෑ. නෝ මචං රේට් කරන්න බෑ ගේම් එක ගැන. ලෙවල් 6ට ගියේ නෑ නේ බං මම. ෂොට් පටන් ගත්ත ගමන් ෂොට්. ඒ ඇටැක් කරන්නේ නෑ. ට්‍රිපල් කිල්. හිට් මචං. ඒ එක ඩැමේජ් එකක්වත් උන්නේ නෑ බං. මේ උඩින් එන උන් තමයි මට පෙන්වන්න බැරි. ඒකට මචං උඩටත් පැන පැන දෙපැත්තටම ගහන්න බෑ. මේක නම් මචං එච්චර සෙට් නෑ මචං. මේක පොළොව දිගේ ඉන්න බා. උඩ පැන පැන වරෙන් මචං. හරියටම උඩ පැන පැන වරෙන්. ඒ ඒ ඒ ඔන්න මචං කඩු ෂොට් එක. ඕ ෂොට්. ඒ මුන්ගේ හෙල්ත් කීයක් තියෙනවද දන්නේ නෑ නේ 500 ගානේ. මොනවාද? උඩ ඉන්නේ උන්ගේ 200 ගානේ වගේ ගහන්නත් තියෙන්නේ. අඩෝ දින්න. ලෙවල් 6 මචං. මේ මැච් එක දිනාගත්තොත් හරි. ස්කිල් එක හම්බ වෙනවා. මොකද ඔයා? මූට හෙන ගොඩක් ගහන්න ඕනේ මං මැරෙන්න. ඔව් ඉතින් මේකේ මෙච්චර ෂොට් වදින හින්දා වෙන්න ඉතින් ඔය වදිලා තියෙන්නේ නැත්තම් කට කහන නෙවෙයි මචං. මූ අමාරුවක් හැදුවේ එහෙම කියෝ ඉතින් බ්‍රහ්මණ. අඩෝ ඊ මම හිටියේ මචං මම ඉඳලා තියෙන්නේ අර මොකාද ඇටකටු මිනිහා ගාව කියලා. බලද්දි ඉඳලා තියෙන්නේ උඩ තියාගෙන. මේ කඩු අර කඩුවෙන් ගහන එනකම් මං එක තැන ඉන්නවා. අඩේ වීඩියෝ එක විනාඩි 13යි මචං. මට පෙන්නන වෙලාව මදි මචං. මගේ වීඩියෝ එක විනාඩි 15ක්වත් තියෙනවා. කොහොමද මචං මම ලෙවල් 4 ගහන්න බෑ. බලය අන්ලොක් කරන් ගහලත් බලන්න ඕන එක ලෙවල් එක. මේක ටක් ගාලා දිනහම මගේ බලය අන්ලොක් කරගන්න. මචං මං පස්සේ මේකේ ගේම් ප්ලේ එකක් ගේන්න බලනම් බල ඔක්කොම ටික අරගෙන වගේ. මං මචං මේකේ ප්ලේලිස්ට් එකක් හදුවා. මේකේ දෙවෙනි ගේම් තුන්වෙනි ගේම් ඔක්කොම වගේ ගේන්නම් මචං. මැප් එකට යන්න මචං දැන් මට බලයක් හම්බෙන්න ඕනේ හන්නේ. බැක් වෙලා බලන්න. බලේ මෙහෙද ස්කිල් ස්කිල්. මෙන්න මේක අන්ලොක් වෙන්න ඕනේ. ඒක අප්ග්‍රේඩ් කරාගමු අපි ටිකක්. දැන් බලමුකෝ. ලෙවල් 8 මොකද්ද දන්නේ නෑනේ ඒ බලෙන් වෙන්නේ. නිකන් මචං ගින්දර බෝලයක් වගේ එකක් නම් තියෙනවා. මොකද්ද දන්නේ? ඊ මේ බලහන්කො මේ ඉන එක. උඩ ගහන්න නම් මේක මදි වෙයි. ආ නෑ නෑ. ඒක සුපිරි ෂොට් එක ඈ. ඒ මේ මොකද ඔය මේ ගින්දර ෂොට් ගින්දරයක් වගේ නේ. මේ ගේම් එක ලේසි නේ මචං. ලෙවල් 50ක් විතර ඇතිනේ. තියෙනවද දන්නේ නෑ මට නම් වැඩක් නෑ. මේ ගේම් එකෙන් පස්සේ මම මේකේ දෙවෙනි ගේම් එක ගේන්න බලන්න. දෙවෙනි ගේම් එක අර මේ අර MB 100 ගාන එක නේද? අර MB 131 මේක නම් මචං මට ඩවුන්ලෝඩ් කරලා තිබුණේ MB 131. 136 නේ MB 36. අන්න ආයි මේක එක ටෝන්. ඒ මොකද බං මේ කැටි වගේ ඒවා අරන් එන්නේ? ඒ අර බලේ නම් වාසිය ඈ. අනිත් බලෙත් ගන්න පුළුවන් වෙයිද දන්නේ මට අද. අනිත් බලේ ගන්න ලෙවල් 11ටද කොහෙද ගහන්නේ? විනාඩි 15 රෙකෝඩ් වෙලා. වීඩියෝ එක. ආ මචං විනාඩි දැන් ලෙවල් 8ට නේ යන්නේ මචං. ලෙවල් 10ට විතර ගැහුවම නවත්තන්න ඕන. ලෙවල් 11න් බලයක් හම්බ වෙනවා, මං ඒක පස්සේ වීඩියෝ එක අරන් එන්නම්. මං කිව්වා මචං මේක දෙවෙනි ගේම් එහෙම ගේම් සීරීස් එකක් හදනවා කියලා. ඒකද මචං මේ වීඩියෝ එකත් මේ දානවා මචං. මේ ඒ සීරීස් එක. එතකොට මේකෙන් වීඩියෝ එකක් ගේන්න පුළුවන්. මේකේ කන්ට්‍රෝල් තමයි මචං මට අවුල්. මේ කියන්නේ ගහන කන්ට්‍රෝල් නෙමෙයි, අර ඇවිදින කන්ට්‍රෝල් එක. මචං මේ ඔයා මේ සතු ඉස්සන් ආවා කියලා දෙන්නේ. මගේ බල ටිකක් අන්ලොක් කරගන්න ඕනේ මචං. මම මචං ඊළඟ වීඩියෝ එකේදී බල ටිකක් අන්ලොක් කරන් එන්නම්කෝ. එතකොට හරිනේ මචං. අම්මෝ ෂොට් එක. ඒ මේ උඩ ඉන්න උන් තමයි මට පෙන්නන්න බැරි. මේ කැටිකාරයන්ටත් වඩා. ඇයි බං උන් උඩ ඉඳන් ගහනවා මං බිම ඉඳන්. උඹලා මචං මේ කැටේ නිකන් එන්නේ බං උඩ එකට ගහනවා පේනවා. ඒක දින්න යකෝ. විනාඩි 16යි මචං. විනාඩි 17ක් විතරනේ. විනාඩි 14 මචං මට ලෙවල් 11ට ගහලා බලය අන්ලොක් කරගන්න පුළුවන් වෙයි. කිල් 3යි. ෂොට්. හයියෙන් දුවමු උඩ පනිමු. ටක් ගාලා ගහන්න. එහෙම හදිසි යන්නේ නෑ මචං. මේකේ ලෙවල් අමාරුවක් එන්නේ නෑ මචං. තිබ්බ වගේම ටිකක් බලගතු වුන් වෙනවා විතරයි. විනාඩි 17යි මචං. ඒ මේ මොකද මේ? ඒ මේ මොකද යකෝ මේ? උට ගහන්න අමාරුයි මචං. ඒ ගැන මචං ඔයාලා ගහනවා මං දැන්. අමාරු නේ මොකෝ. ඒ පාර හෙන රොත්තක් එනවා කියන්නේ. මගේ ලෙඩුත් බහින් යමු මෙහෙම ගියොත්. ඒ ඔහොම රොත්තු පිටින් එන්න ඔත්තු නෑ නේද? ඒ මේ මොකද්ද මං මේ ගෑණි කරන්නේ? මොකට ආව මං දන්නේ නෑ. ඔය මැනවද්දත් ඉවරයි බං. දින්නනේ මේ. නෝ මචං රේට් කරන්න බෑ. මේ ලෙවල් එක විතරයි අනිත් එක මං ගහන්නේ. ඊ මේ මොකද මේ නිකන්? මොනවාද කඩු වගේ උස්සන් එන්නේ. ඒ ඔය ඕවා උස්සන් එන්න එපා මගේ ඉස්සරහට. මේ කඩු උස්සන්. ඒ මේ මොකද මේ එන්නේ? එන බලගත වෙනවද දන්නේ නෑ. මං හිතෙන විදිහට මචං මං කිව්වට ගේම් එක අමාරු වෙයි වගේ ඊළඟට. අපරාධ මචං මලේ බලේ. ඕගොල්ලන් දැන් මගෙන් කනවා සෙට් එකක්. ඒ මේ මට මේ ඉබ්බ වගේ උන් ජාතියක් එනවා මොකක්ද දන්නේ. ඒ පාර කැරපොත්තකුත් ගියා. සුදු පාට. කැරපොත්ත සුදු පාට නෙමෙයිනේ. ලෙවල් 11ට ගියා. ඒ කියන්නේ මචං මට අන්ලොක් වෙන බලේ ඊට පස්සේ හරි. ඊට පස්සේ මචං ඊළඟ වීඩියෝ එකෙන් බලයෙන් ගහනවා පෙන්නන. සිලෙක්ට් ටැග් මචං. ස්කිල් එකක් අන්ලොක් වෙන්න ඕනේ. ආ ඒ 17 නේ මචං. හරි බං ඉතින් එළම කියලා අපි ඊළඟ වීඩියෝ එකේදී වීඩියෝ එක ගේන්න බලමු. මෙන්න මේක අන්ලොක් කරමු මචං ගොඩක්. අප්ඩේට් කරමු. මේ මොකද්ද මේ? ඒ මොකද්ද දන්නේ නෑනේ. ඒක අවුට් කරන්න. අපි මේක අප්ඩේට් කරොත් මේක අප්ඩේට් කරමු. ඒක ලෙවල් වැඩිම දාමු මචං. මේකත් වැඩිම දාමු. නෑ නේ සල්ලි මදි. හරි බං ඉතින් එළම ඉතින් මචං අදට වැඩේ ඉවරයි. ඉවරයි ඉවරයි. පොඩ්ඩක් ඉන්නකෝ. ඉවර නෑ. ආ දැන් ඉවරයි. හරි බං ඉතින් එළම ඉතින් මචං වීඩියෝ එක ලයික් කරමු නැති කට්ටිය ලයික් එකක් දාන්න.. ඒ වගේ මචං ගේම් එක කොහොමද කියලා කමෙන්ට් එකකුත් දාන්න. හරිද? අන්න ඒකයි මචං. හරි. අපි තව ටිකක් මේක අප් කරමු. එතකොම වාසිනේ. හරි දැන් හරි මචං. ඒකෙන් ලෙවල් 20ක් විතර හරි. එහෙනම් කොල්ලෝ අපි ගියා. ආ පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. ආ දැන් ගියා..